සුබ දවසක්. මම ඔයාලට කියනවා මාසයකට ඔයාලට ලක්ෂ 10ක් earn කරන්න පුළුවන්. නැත්නම් මාසයකට ලක්ෂ 15ක් earn කරන්න පුළුවන්. සමහර විට ඔය වචන දෙක තුන ඇහිච්ච ගමන් ඔයාලට හිතෙන්න පුළුවන් එක්කෝ ස්කෑම් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් සමහර විට ඕක කොහෙත්ම කරන්න බැරි දෙයක් කියන දේ ඔයාලට හිතෙන්න පුළුවන්. රීසන් එක තමයි ලංකාවේ ගොඩක් කට්ටිය පුරුදු වෙලා ඉන්නවා මුළු මාසෙම වැඩ කළා රුපියල් 50000කින් ලක්ෂකින් නවතින්න. ඒ හේතුව මත සමහර විට ලක්ෂ 10ක් 15ක් මාසෙට earn කරන්න පුළුවන් කියන දේ කතා කරද්දී ගොඩක් කට්ටියට ඒක uncomfortable එහෙම නැත්නම් unfamiliar. මේක අපිට ඒ සිටුේෂන් එක ආවේ අපේ මෙන්න මේ බෑග්ග්‍රවුන්ඩ් එකත් එක්කන්. හැබැයි නමුත් අපිට මෙන්න මේ ඔන්ලයින් බිස්නස් කියන ෆීල්ඩ් එකට හරියට බැස්සොත් මාසෙට ලක්ෂ 10ක් 15ක් කියන එක ඇත්තටම පොඩි ගාණක්. හැබැයි මම මේ වෙනකන් කතා කරලා නෑ මේ වෙබ්සයිට්ස් ගැන. මම ඒ වුණාට අද තීරණය කරා මේ වෙබ්සයිට්ස් ගැන ඔයාලට කියන්න ඕනේ. රීසන් එක තමයි ගොඩක් කට්ටිය හිතන් ඉන්නා මේ ඔන්ලයින් බිස්නස් කියන ෆීල්ඩ් එක තියෙන ඩොලර් 10ක් 15ක් earn කරන්න. සමහර විට ඩොලර් 50ක් earn කරන්න තියෙන ෆීල්ඩ් එකක් නෑ. මේ ෆීල්ඩ් එකේ earning එක මාරම ලොකු earning එකක්. එහෙම නැත්නම් මාරම opportunity එකක් තියෙනවා ඕන කෙනෙකුට work from home කියන concept එක ඇතුළේ ඉඳන් unlimited earn කරන්න. ඒ හේතුව මත මම අද කතා කරනවා මෙතෙක් කතා නොකළ වෙබ්සයිට්ස් 12ක්. මේ වෙබ්සයිට්ස් 12 ඇතුලේ ඔයාලට තීරණය කරන්න පුළුවන් දවසකට ඩොලර් එකක් earn කරනවද මාසෙට ඩොලර් 10000ක් earn කරනවද කියන දේ සම්පූර්ණයෙන් ඩිපෙන්ඩ් වෙන්නේ ඔයා මේ වෙබ්සයිට් වල ඇවිල්ලා වැඩ කරන විදිය, ඔයාට මේ ෆීල්ඩ් එක ඇතුලේ තියෙන එක්ස්පීරියන්ස් එක, ඔයාගේ තියෙන ටැලන්ට් එක මොකක්ද කියන දේ මත සම්පූර්ණයෙන් ඩිපෙන්ඩ් වෙවි. අදින් පස්සේ ඔයා මාසෙට කොච්චරක් earn කරනවද කියන දේ. ඇත්තටම මොනවාද මේ මම මෙතෙක් කතා නොකළ වෙබ්සයිට්ස් 12. ඒ ගැන කතා කරන්න ඉස්සෙල්ලින් චුට්ටක් මතක් කරන්න ඕන. මේ වෙද්දින් සමහර විට දන්නවා ඇති ඊයේ ලොන්ච් කරා මෙන්න මේ මාස්ටර් කෝසස් වලට ඩිස්කවුන්ට් එකක්. වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා ඩිස්කවුන්ට් ලින්ක් එක. තව දවස් 3ක් තියෙනවා. කැමති කෙනෙක් ඉන්නවා නම් විතරක් අවස්ථාවක් තියෙනවා. ඇවිල්ලා මෙන්න මේ මාස්ටර් කෝසස් වලට ඩිස්කවුන්ට් ප්‍රයිස් එකට ජොයින් වෙන්න. ස්පෙෂලි එක මතක් කරනවා. හරි. SL online bro විදියට මේ ඩිස්ටරින් මම කතා කරලා තියෙනවා. 5 Upwork. හරි. 5 Upwork කියන්නේ ෆ්‍රීලාන්සර් කෙනෙකුට තමන්ගේ ස්කිල් එකක් තියෙනවා නම් සේල් කරන්න තියෙන මාකට් ප්ලේස් එකක්. 5 Upwork ගැන කතා කරොත් ලොකු කම්පිටිෂන් එකක් මේ වෙද්දී බිල්ඩ් වෙලා තියෙන වෙබ්සයිට්ස්. හරි. no issue. මම මේ ඩිස්ටරින් කතා කරා K-worker. මේ වෙද්දී K-work එකේ කීයෙන් කී දෙනාද වැඩ කරන්නේ? සමහර විට ඔයා K-work එකේ වැඩ කරනවා ඇති, සමහර විට ඔයා K-work එකේ වැඩ කරන්නේ නැති කෙනෙක් වෙන්න ඇති. හැබැයි නමුත් හොඳට ගිහිල්ලා බලන්න නියමයි රෂියන් ළඟට ඊළඟට ට්‍රැෆික් එක තියෙන ලංකාවෙන් 10%කට ආසන්න ප්‍රමාණයේ ට්‍රැෆික් එකක් මේ වෙද්දින් බිල්ඩ් අප් වෙලා තියෙනවා මේ K-work කියන වෙබ්සයිට් එකට. K-work එකේ තමන්ගේ ස්කිල් එකක් තියෙනවා නම් ඔයාගේ මොන හරි ස්කිල් එකක් නම් තියෙන්න ඕනේ. ෆ්‍රීලාන්සර් නෙට්වර්ක් එක අපිට සේල් කරන්න නම් ස්කිල් එකක් තියෙන්න ඕන. මොනවාම හරි ස්කිල් එකක් තියෙනවා නම් පොඩ්ඩක් try කරන්න. පළවෙනි වෙබ්සයිට් එක K-worker එකට 110ක ට්‍රැෆික් එකක් මේ වෙද්දින් ලංකාවේ ඔඩියන්ස් එකෙන් යනවා. හරි. K-worker එක පළවෙනි වෙබ්සයිට් එක, ඒ වගේම ඊළඟ වෙබ්සයිට් එක. ඊළඟ වෙබ්සයිට් එකේ නම angle.co. මේ වෙබ්සයිට් එක එහෙම නැත්නම් ඔයා Google එකේ ගිහලා search කරන්න well found කියලා search කරාට පස්සේ මේ වෙබ්සයිට් එක එවි. මේ වෙබ්සයිට් එක ඇතුළේ තියෙනවා job. ඔයාට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න මෙතන job seekers. මේක ඇතුළේ තියෙන job එකක් ඔයාට කරන්න පුළුවන්ද කියන දේ සම්පූර්ණයෙන් depend වෙනවා. ඔයාට ඒ area එක අනුව එහෙම නැත්නම් ඒ area එකේ skill එකක් තියෙනවද කියන දේ මත ගිහිල්ලා සර්ච් කරලා බලන්න පුළුවන්. ලොකු ජොබ් ප්‍රමාණයක් තියෙනවා. ලොකු ජොබ් ප්‍රමාණයක් තියෙනවා වගේම ඒ ජොබ් වලට ගෙවන ගාණ ලොකු ගණන් වලින් තමයි ගෙවන්නේ. ගිහිල්ලා සර්ච් කරන්න. මේකේ සර්ච් බාර් එක තියෙනවා. ශ්‍රී ලංකා නම් ශ්‍රී ලංකා, ආසියන් කන්ට්‍රීස් වලට නම් එහෙම නැත්නම් ඔයාගේ ටැලන්ට් එක මොකද්ද ඒරියා එක, එහෙම නැත්නම් මෙතන ෆිල්ටර්ස් තියෙනවා. මේ ෆිල්ටර්ස් එක්කන් ඔයාලට තියෙන ඒරියා එක ෆිල්ටර් කරලා බලන්න. රිමෝට්ද, එහෙම නැත්නම් ෆුල් ටයිම්ද, කොන්ට්‍රැක්ට්ස්ද සම්පූර්ණයෙන් ෆිල්ටර් කරලා බලන්න. හැබැයි නමුත් ඔයාට ස්කිල් එකක් තියෙනවා නම් මේ වෙබ්සයිට් එකේ ඕන තරම් ජොබ්ස් තියෙනවා. work from home වගේම ලොකු ඉන්කම් එකකට යන්න. ලක්ෂ ඉන්කම් එකෙන් 50000 ඉන්කම් එකෙන් සෑහෙන්න එපා. එහෙම සෑහුණාට පස්සේ තමයි අපිට මේ වගේ ලොකු ඉන්කම් තියෙන ජොබ් වලට සමහර විට ඇප්ලයි කරන්න බය හිතෙන්නේ. ඇයි? ලොකු ඉන්කම් එකක් ලක්ෂ ගණන් වලින් ගෙවන්නේ ඩොලර්ස් වලින්. ඔයාලට පේනවා ඇති රිමෝට් ඔන්ලි ජොබ් එකේ වටිනාකම. හැබැයි ආසියන් කන්ට්‍රීස් වල අපිටත් මේවට ඇප්ලයි කරන්න පුළුවන්.
හැබැයි මේ වෙනකන් සමහර විට ඔයා මේ වෙබ්සයිට් එක දැනගෙන හිටියේ නැතුව ඇති. චුට්ටක් අද ගිහිල්ලා බලන්න පුළුවන්. ඒ වගේම ඊළඟ වෙබ්සයිට් එක තමයි මෙන්න මේ වෙබ්සයිට් එක workingnotworking.com. workingnotworking.com එකේ ගිහිල්ලා බලන්න පුළුවන්. මේකේ තෝරන තරම් jobs තියෙනවා. එහෙම නැත්නම් ඔයා ක්‍රියේටිව් කෙනෙක් නම් මම කියන්නේ මං ඇහුවොත් ඔයාගෙන් ඔයාට පුළුවන් ද වෙබ්සයිට් ඩිසයින් කරන්න? උත්තරේ බෑද? no issue. සල්ලි හම්බ කරන්න බෑ. මේකේ ගිහිල්ලා බලන්න පුළුවන්. ඔයාට පුළුවන් නම් ඔයාට graphic designing කරන්න no issue. ඔයාගේ talent එක sell කරන්න best place එකක්. ඒ වගේම ඔයාට පුළුවන් නම් ඔයාගේ තියෙන ඕන skill එකක් ඇවිල්ලා බලන්න. මේකේ ලොකු skills වගේම ලොකු jobs ප්‍රමාණයක් තියෙනවා. ඒ job එකත් එක්කන් ඔයාගේ skill එක හරි ඔයාට website design කරන්න පුළුවන්ද කියලා හෙව්වොත් සමහර විට උත්තරේ පුළුවන් වෙන්න පුළුවන්. හරි website design කරන්න පුළුවන් නම් ඔයාගේ skill එක ලොකු ගණන් වලට මම කියන්නේ ඔයාට ගිහිල්ලා බලන්න පුළුවන් මේ වගේ income එක. එහෙම නැත්නම් මේ වගේ ගෙවන ගාන ගිහිල්ලා බලන්න. ඔයාගේ ස්කිල් එකට ගැලපෙනවා නම් එහෙම නැත්නම් මේක ඇතුළේ ඔයාගේ ස්කිල් එකට ගැලපෙන ජොබ් එකක් තියෙනවා නම් no issue ලොකු ජොබ් ප්‍රමාණයක් තියෙනවා. ගිහිල්ලා චුට්ටක් පොඩි වෙලාවක් කරන් ඔයාට පුළුවන් රිෆර් කරලා බලන්න. රිෆර් කරලා බලලා ඕනේ නම් ඔයාට පුළුවන් ඇප්ලයි කරන්න workingnotworking.com. ඒ වගේම තමයි ඊළඟ වෙබ්සයිට් එක. මේ වෙබ්සයිට් එකේ නම pros.com. එහෙම නැත්නම් මේකේ ඉන්නවා නම් language professions. ඒ කියන්නේ අපි ගත්තට පස්සේ අපිට කතා කරන්න පුළුවන් සමහර විට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්න පුළුවන් ප්‍රංශ එහෙම නැත්නම් ඉතාලික එහෙම නැත්නම් ඔන්න ඔය විදිහට ලොකු ලැන්ග්වේජස් කතා කරන්න පුළුවන් කවුරු හරි ඉන්නවා නම් ඔයාට ලැන්ග්වේජ් කියන කැටගරිය ඇතුලේ ලොකු ටැලන්ට් එකක් තියෙනවා නම් අවස්ථාවක් තියෙනවා ට්‍රාන්ස්ලේටර් කෙනෙක් විදිහට ඇවිල්ලා මේකේ වැඩ කරන්න ගිහිල්ලා බලන්න මේකේ තියෙන opportunities ඔයා මොන ෆීල්ඩ් එකද එහෙම නැත්නම් ඔයාට මොන ලැන්ග්වේජ් එකක්ද ට්‍රාන්ස්ලේට් කරන්න පුළුවන් කියන දේ මත ඕන තරම් මේක ඇප්ලයි කරන්න තියෙනවා. ඔයා කැමති නම් ඇවිල්ලා බලන්න පුළුවන් වැඩ කරන්න පුළුවන්. ඔයාට ලැන්ග්වේජ් කියන කැටගරිය ඇතුලේ මොනවාම හරි ස්කිල් එකක් එහෙම නැත්නම් එක ලැන්ග්වේජ් එකකට වඩා ඔයාට කතා කරන්න පුළුවන් නම් මේක ඇතුලේ ඔයාට ඕන තරම් ජොබ්. හොඳට මතක තියාගන්න සිංහලයි දෙමළයි පුළුවන් උනායි කියලා සමහර විට මේක ඇතුලේ ජොබ් නැති වෙවි. හැබැයි ඔයාට ඉංග්‍රීසි තව මොන හරි ලැන්ග්වේජ් එකක් පුළුවන් නම් ඕන තරම් ජොබ් මෙන්න මේක ඇතුලේ ඔයාට තියෙවි. ගිහිල්ලා බලන්න පුළුවන් English to Japan එහෙම නැත්නම් ඔයාට පේනවා ඇති. මෙන්න මේකේ තියෙන ජොබ් ඔයාට පුළුවන් language professions කෙනෙක් නම් ඔයාට languages කතා කරන්න පුළුවන් නම් අවස්ථාවක් තියෙන ඕන කෙනෙකුට ඇවිල්ලා apply කරන්න. remote job. ඒ වගේම තමයි ඊළඟ වෙබ්සයිට් එක සමහර විට මම මේක මේ ඉතින් කතා කරලා තියෙනවා වර්කනා එකේ ගිහිල්ලා කවුද බැලුවේ මේ වෙද්දින් ඔයාට තියෙන ටැලන්ට් එක මොකද්ද ජොබ් ඔයාගේ ජොබ් කියන කැටගරියේ එහෙම නැත්නම් වර්කනා එකට ගිහිල්ලා බලන්න පුළුවන් කන්සිස්ටන්සි ග්‍රෝ වෙන්න පටන් ගන්න තියෙනවා වර්කනා කියන එක ඔයාලට පේනවා ඇති කන්සිස්ටන්සි ග්‍රෝ වෙන වෙලාවේ යන්නකෝ ගිහිල්ලා ඔයාගේ තියෙන ස්කිල් එක හරි ඔයා ඩිසයිනර් කෙනෙක් නම් ගිහිල්ලා බලන්න ලොකු ජොබ් ප්‍රමාණයක් ඩොලර්ස් වලින් තමයි ගෙවන්නේ. ඩොලර්ස් වලින් ගෙවන කරොත් ලංකාව ඇතුළේ ඉන්න එක මාරම ලේසි. පිළිගත්තත් නැතත්. ගිහිල්ලා බලන්න ඔයාගේ ස්කිල් එකට ගැලපෙන. එහෙම නැත්නම් ඔයා රයිටින් ස්කිල් එකක් තියෙන කෙනෙක් නම්, ඒ සේල්ස් ස්කිල් එකක් තියෙන කෙනෙක් නම් මම කියන්නේ work from home නම් ස්කිල් ඕනේ. එහෙම නැත්නම් ඔයාට කිව්වොත් වීඩියෝ එඩිටින් එක හරි. මට වීඩියෝ එකක් තියෙනවා එඩිට් කරලා දෙන්න. වීඩියෝ එකක් එඩිට් කරන්න පුළුවන් නම් ඔයාගේ ස්කිල් එකක්. ඒ ස්කිල් එක ඕන තරම් ප්ලේසස් තියෙනවා සේල් කරන්න. ඒ වගේ ප්ලේසස් එකක් තමයි වර්කන. ඒ වගේම තමයි ඊළඟ වෙබ්සයිට් එක dailyremote.com ගිහිල්ලා බලන්න පුළුවන්. dailyremote.com එකට ගියාට පස්සේ ඒකේ තෝරන තරම් ජොබ්ස් තියෙනවා. ඔයා සමහර විට රයිටර් කෙනෙක්, data entry කරන්න දන්න කෙනෙක්, එහෙම නැත්නම් data entry clerk කෙනෙක් ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන් කොපිරයිටර් කෙනෙක්, එක්සිකියුටිව් කෙනෙක්, එහෙම නැත්නම් ඇසිස්ටන්ට් කෙනෙක් මොනවාම හරි කැටගරියක් ඇතුළේ. ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන් මේක ඇතුළේ අපිට පුළුවන් ගෙදර ඉඳන් work from home කියන concept එක ඇතුළේ මේක ලොකු ජොබ් ප්‍රමාණයක් තියෙනවා. ඔයාගේ ස්කිල් එකක් තියෙනවා නම් ඔයාලට apply කරලා මේක ඇතුළේ ජොබ් එකක් කරන්න පුළුවන්. ඊළඟ ජොබ් එක එහෙම නැත්නම් ඊළඟ වෙබ්සයිට් එක ravelo.com එකට ගියාට පස්සේ මේක ඇතුළේ ලොකු ප්‍රමාණයක්. ඒ කියන්නේ ඔයාගේ ප්‍රොෆයිල් එක. එහෙම නැත්නම් ඔයාලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන්. ඔයා ඉස්සෙල්ලා මේක build up කරන්න ඕන. ඔයාගේ ප්‍රොෆයිල් එක. ඔයා ක්‍රියේට් කරන මේක ප්‍රොෆයිල් එක. මේක ඇතුළේ ඇවිල්ලා තියෙනවා කම්පැනිස්. කම්පැනි ඇවිල්ලා ඔයාගේ ප්‍රොෆයිල් එකත් එක්කන් එහෙම නැත්නම් ඔයාගේ ස්කිල් එයාලට ඕකේ නම් මේක ඇතුළේ genuine විදියට ඔයාව hire කරાવી. ඒ වගේම තමයි ඊළඟ වෙබ්සයිට් එක. මේ වෙබ්සයිට් එකේ නම container.co එකේ ඕන තරම් වෙබ්සයිට්ස් තියෙනවා. එහෙම නැත්නම් ජොබ් තියෙනවා. හැබැයි රයිටින් වලට රිලේටඩ් වෙන විදිහට ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන් SEO රයිටින් එහෙම නැත්නම් මේකේ තියෙනවා just added. මේ තියෙන just added මේ වෙලාවේ ඇඩ් කරලා තියෙන්නේ. එහෙම නැත්නම් email campaign copyright monthly $3000යි. ලංකාවේ මුදලින් ගත්තොත් ලක්ෂ 10කට එහා. එහෙම නැත්නම් ඔයාලට ගිහිල්ලා පේනවා ඇති මෙන්න මෙතන content writers
කන්ටෙන්ට් රයිට් කරන්න ස්කිල් එකක් තියෙනවා නම් අර මේ කරගෙන්න දෙයක් නෑ. හැබැයි ස්කිල් නැත්තම් තමයි කරගෙන්න ඕන. ස්කිල් නැත්තම් තමයි ඇප් හොයන්න ඕන. ස්කිල් නැත්තම් තමයි රෙෆරල් හොයන්න ඕන. ස්කිල් තියෙනවා නම් අපිට අන්ලිමිටඩ් earn කරන්න පුළුවන්. SL online bro විදියට මම හැමදාම කිව්වේ නැද්ද ස්කිල් හරි මම ඔයාලට කියන මෙහෙම. ඔයාලට මේ වෙද්දි මම ඔයාලට කිව්වොත් මට Photoshop පුළුවන් කට්ටිය වෙනම ලිස්ට් එකක් දෙන්න. එහෙම නැත්නම් මේක පුරවන්න Photoshop කාටද පුළුවන් graphic design. එහෙම නැත්නම් Illustrator කාටද පුළුවන් WordPress. එහෙම නැත්නම් Python කාටද පුළුවන්. එහෙම නැත්නම් මම කියනවා Prime Pro editing කාටද පුළුවන්. එහෙම නැත්නම් Blender කාටද පුළුවන්. අතන ප්‍රශ්නයක් තියෙනවා. අපිට මොනවාද සේල් කරන්න තියෙන්නේ මේ ෆීල්ඩ් එක ඇවිල්ලා ස්කිල්. මේ ෆීල්ඩ් එක හදාගන්න නැත්තේ ඇයි මේ ස්කිල්? මම හැමදාම කිව්වේ නැද්ද? ආවට පස්සේ අපිට content writing හරි content writing අපිට පුළුවන් නම් English language එක ඇතුළේ අපිට පුළුවන් නම් අපි අන්ලිමිටඩ් earn කරලා නේද කාටද බයින්නේ? අපි ඔක්කොම බැන ඉන්නවා ඇරෙන්න. අපි කවුරුත් ස්කිල් හදාගන්නේ නැහැ. හරි. මේ වෙද්දි මම කතා කරා. ලොකු වෙබ්සයිට්ස් ප්‍රමාණයක් කතා කරා. ඒ වගේම තව තියෙනවා වෙබ්සයිට්ස් 5ක්. මම මේ වෙබ්සයිට්ස් 5ත් ඔයාලට කියන්නම්. ඔයාලට තියෙන්නේ කරන්න පුළුවන් වැඩ කරනවද නැද්ද කියන දේ. ඒ වගේම මතක් කරන්න ඕන. SL online bro විදියට මේ ෆීල්ඩ් එක දැක්කේ. මේ ෆීල්ඩ් එක ඇතුලේ ඇවිල්ලා අන්ලිමිටඩ් earn කරන්න පුළුවන්. මේ ෆීල්ඩ් එක ඇතුලේ ඇවිල්ලා තියෙන social media selling, affiliate marketing, freelancing, cryptocurrency, blogging ඔච්චරයි තියෙන්නේ. මේ online business කියන ෆීල්ඩ් එක ඇතුලේ මගේ රෙකමෙන්ඩේෂන් එක පළවෙනි රෙකමෙන්ඩේෂන් එක ලේසියෙන් ස්ටාර්ට් කරන්න පුළුවන් YouTube channel එකක්. ඒ වගේම අන්ලිමිටඩ් earn කරන්න පුළුවන් YouTube channel එකක් ඇතුලේ. කවුරු හරි YouTube channel එකක් කරන්න ආස කෙනෙක් ඉන්නවනම් ආස වෙන්න ඕන. ලක්ෂයක පඩියෙන් සෑහෙනවනම් no issue. 50000 පඩියෙන් අවුරුදු ජීවිත කාලෙම වැඩ කරන්න හිතන් ඉන්නවනම් no issue. හැබැයි නමුත් වෙනසක් කරලා life එක enjoy කරන්න ඕනේ කියලා හිතන කෙනෙක් ඉන්නවනම් start කරමු YouTube channel එක. මෙන්න මෙතන කතා කරලා දිනවා genuine විදියට කොහොමද YouTuber කෙනෙක් වෙන්නේ. ඒ වගේම තමයි selling කියන concepts ඕන තරම් තියෙනවා. එක concept එකක් drop shipping business එක. අඩු තැනින් අරන් වැඩි තැන සේල් කරලා අතරමැදියෙක් විදිහට ප්‍රොෆිට් එකක් ගන්න බිස්නස් එක තමයි drop shipping. drop shipping අපිට eBay එකේ, Shopify එකේ, එහෙම වගේම Amazon එකේ, එහෙම නැත්නම් තවත් ඕන තරම් වෙබ්සයිට්ස් තියෙනවා drop shipping කරන්න. මෙතන කතා කරලා තියෙනවා drop shipping business එක හරියට කොහොමද කරන්නේ. ඒ වගේම තමයි affiliate marketing වෙන කෙනෙකුගේ product එකක් promote කරලා commission එකක් ගන්න business එක. ඒ business එකේ foundation එක, එහෙම නැත්නම් online business එකේ foundation එක, social media Facebook එක, Instagram එක, Twitter account එක, එහෙම නැත්නම් TikTok account එක, social media ඕන තරම් තියෙනවා. හැබැයි ඔයාලට social media through සල්ලි හොයන්න පුළුවන්. හැබැයි concept එක දන්නවා නම් විතරයි. මොකද social media account තිබුණාට වැඩක් නැහැ. ඒවා consistency grow වෙන්න ඕන. ඒ account ඇතුලේ වැඩ කරන්න දැනගෙන ඉන්න ඕන. මෙතන කතා කරලා තියෙනවා කොහොමද හරියට social media ඇතුලේ වැඩ කරන්නේ. ඒ වගේම මෙතන කතා කරලා තියෙනවා freelancer කෙනෙක් වෙන්න 8-5 mindset එකට බෑ. හැමදාම මම කියනවා ඒක. freelancer කෙනෙක් කියන්නේ strong mindset එකක් තියෙන කෙනෙක්. ඒ වගේම freelancer කෙනෙකුට අවස්ථාවක් තියෙනවා 5 Upwork එහෙම නැත්නම් මම අද කතා කරන network. ඕන network එක ගිහලා තමන්ගේ skill sale කරන්න. මෙතන කතා කරලා තියෙනවා freelancer කෙනෙක් වෙන්නේ කොහොමද? 5 Upwork වගේ ඔය වගේ websites වල ගිහිල්ලා අපේ skill තියෙනවා නම් ඒව අපි sale කරලා කොහොමද අපි genuine income එක generate කරන්නේ? A to Z කතා කරලා තියෙනවා. SEO part හැම එකක්ම කතා කරලා තියෙනවා. ඒ වගේම තමයි skill මම කතා කරලා තියෙනවා මෙතන graphic designing skill එක A to Z හදාගන්න. නැත්තම් ඔයාගේ කන්සර්න් එක හැමදාම ඔන්ලයින් බිස්නස් එක ඇතුළේ සල්ලි හොයන්න බෑයි කියන කන්සර්න් එක වෙන්න පුළුවන්. ඇයි ස්කිල් නැහනේ. මම මෙතන කතා කරා WordPress තමන්ට කියලා වෙබ්සයිට් එකක් තමන්ට කියලා එහෙම නැත්තම් blog එකක් කරන්න WordPress ඕනේ. තමන්ට කියලා merchant එකක් handle කරන්න WordPress ඕනේ. එහෙම නැත්තම් ස්කිල් එකක්. කවුද WordPress දන්නේ? ඇයි ඉගෙන ගන්න නැත්තේ? රීසන් එක. ඔයා ඉගෙන ගන්න නැහැ කියන්නේ ඔයා earn කරන්නේ නැහැ. ඒක තමයි යත්ත. මෙතන කතා කරලා තියෙනවා WordPress ගැන A to Z. ඒ වගේම මෙතන කතා කරලා තියෙනවා NFT ගැන A to Z මෙතන කතා කරලා තියෙනවා. ළඟදිම කතා කරනවා video editing skill වලින්. skill මම 3ක් කතා කරලා තියෙනවා genuine විදිහටම. ඒ වගේම method මම කතා කරලා තියෙනවා මේ වෙද්දී 4ක්. මේ method 4 ඇතුලේ ඔයාට කැමති නම් පුළුවන් අද ඇවිල්ලා join වෙන්න. join වෙන ඕනම කෙනෙකුට direct මගේ WhatsApp number එක lifetime support එක ඒ වගේම ගැරන්ටියක් දෙනවා එන ෆීල්ඩ් එක මොකෝ වුණත් මම ඔයා සක්සස් කරනවා. කන්ඩිෂන් එකක් තියෙනවා ළංකාවේ ගොඩක් කට්ටිය වැඩ කරන්න කැමති නෑ. හැබැයි නමුත් ඔයා මගෙත් එක්කන් ගමනක් යන්න එනවා නම් අනිවාර්යෙන් වැඩ කළ යුතුයි. වැඩ කරන්න පුළුවන් නම් ගැරන්ට් කරනවා. ඔයා මං ඔන්ලයින් බිස්නස් එකක් ඇතුලේ සක්සස් කරන එක ගැරන්ටි. කැමති නම් වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. මෙන්න මේ මාස්ටර් කෝසස් 7ේම ලින්ක් එක. ඔයාලට පුළුවන් අද ඇවිත් අපිත් එක්ක join වෙන්න ගමනක් යන්න ඕනේ කියලා හිතන කෙනෙක් නම් ස්පෙෂලි එක මතක් කරනවා. ඒ වගේම ඊළඟ වෙබ්සයිට් එක. මේ වෙබ්සයිට් එකේ නම golancer.com. golancer.com එකත් normally freelancer network එකක්. මේ freelancer network එක ඇතුලේ ඔයාලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් බේබි. ඔයාගේ ස්කිල් එකක් තියෙනවා නම් ලොකු ගානකට අපි කියන්නේ අඩුම. ඒ කියන්නේ ඔයාලට පැයකට $8ක්. පැයකට $8ක් කියන රුපියල් 3000ක් විතර.
අඩුම රුපියල් 3000කට පැයකට ඔය වැඩ කරනවා නම් දවසට පැය 5ක් වැඩ කරන්න. 15000ක් ඔය එහෙම නැත්නම් earn කරලා ඉවරයි. මම කියන්නේ ස්මාර්ට් වෙන්න. ස්කිල් හදාගන්න. මෙතන ඔයාලට ස්කිල් එකක් තියෙනවා. ගිහිල්ලා බලන්න සෝෂල් මීඩියා මැනේජර් කෙනෙකුට, කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙකුට කොච්චර ගෙවනවද? කන්ටෙන්ට් එහෙම නැත්නම් රයිටර් කෙනෙකුට, ෆ්‍රීලාන්සර් රයිටර් කෙනෙකුට කොච්චර ගෙවනවද? පැයකට ඩොලර් 40ක් නේ. පැයකට ඩොලර් 40ක් කියන්නේ රුපියල් 12000ක් නේ ලංකාවේ මුදලින් බැලුවොත්. ඊටත් වඩා. ඇයි අපිට බැරි? පුළුවන්. බෑයි කියලා කතන්දරයක් නැහැ. මම කියන්නේ එන්න ඔපචුනිටිය තියෙනවා මෙතන. ඔපචුනිටිය තියෙනවා යූස් කරන්න නැති එක විතරයි තියෙන්නේ. ගිහලා බලන්න පුළුවන් ඊළඟ වෙබ්සයිට් එක hired.com. hired.com එක ඇතුලේ ඕන තරම් එහෙම නැත්නම් ජොබ් තියෙනවා. ඔයාට වෙන්නේ මේක ඇතුලේ account එක හදා ගන්න ඕන. account එක හදලා ඔයාගේ profile එක මෙයාලා build up කරලා එහෙම නැත්නම් profile එක ඔයා හදුවට පස්සේ ඔයාව hire කරන්න ඕන තරම් මේක ඇතුලේ කට්ටිය දීවි. හැබැයි profile එකේ skills තියෙන්න ඕන. ඒ වගේම ඊළඟ වෙබ්සයිට් එක තමයි jobpresos.co. jobpresos.co එකට යන්න. jobpresos.co එකට ගියාට පස්සේ මේක ඇතුලේ තෝරන තරම් ජොබ් තියෙනවා. ජොබ් තියෙනවා වගේම ඒ කන්ට්‍රීස් එහෙම නැත්නම් ඔයාලට පේන ඇති world wide එහෙම නැත්නම් ඒ කන්ට්‍රි වලට ස්පෙෂලිස්ට් කරලා මේකේ ජොබ් තියෙනවා. world wide job, ASEAN Pacific job ඕන තරම් තියෙනවා. හැබැයි senior software engineer skill එහෙම නැත්නම් world එහෙම නැත්නම් ඔයාලට පේනවා ඇති team leader. හරි no issue. මෙතනදී ඔයාලට පුළුවන් නම් ස්කිල් එකක් තියෙනවා නම් ඕන තරම් job available නම් කරන්න ඔයාලට talent එක තියෙන්න ඕන. ඒ වගේම ඊළඟ වෙබ්සයිට් එක තමයි remotive.com. remotive.com එකට ගිහිල්ලා බලන්න. මේක ඇතුළේ ඕන තරම් වෙබ්සයිට්ස් එහෙම නැත්නම් ඕන තරම් job opportunities තියෙනවා. job opportunity එකක් ඔයාගේ talent එකත් එක්කම ඔයාගේ skill එකත් එක්කම match වෙනවා නම් no issue අද apply කරලා ඔයාලට පුළුවන් ඔයාගේ earning එක start කරන්න. මම කියන්නේ ඔයාට earn කරන්න නම් SL online bro විදියට හැමදාම ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන් මාසෙට ඩොලර් 2000යි. එහෙම නැත්නම් ඔයාලට AI artist මාසෙට ඩොලර් 2000යි no issue. එහෙම නැත්නම් මේකෙදි පැයකට ඩොලර් 25යි නැත්නම් 50යි. පැයකට earning අපිට earn කරන්න බැරි නෑ. අපිට skill ඕනේ. මම කියන්නේ ඒක තමයි හැමදාම. ඒ වගේම තවත් වෙබ්සයිට් එකක් තමයි මෙන්න මේ speedlancer.com අලුත් වෙබ්සයිට්. 5 Upwork කියන්නේ මේ වෙද්දින් build up වෙලා genuine විදියට වැඩ කරන්න තියෙන places. හරි 5 Upwork වල අනිවාර්යෙන් වැඩ කරන්න ඕන ඔයා. ඔයාලගේ skill තියෙනවා නම් no issue. ඊට අමතරව තමයි මම මේ අද කිව්වේ වෙබ්සයිට්ස් 13ක් කිව්වා. පළවෙනි වෙබ්සයිට් එක එහෙම නැත්නම් K-Work එක ගැන මම කිව්වා. එහෙම නැත්නම් මෙන්න මේ well found එක ඇතුලේ ඔයාලට පුළුවන් ඔයාගේ skill එකක් තියෙනවා නම් sell කරන්න. එහෙම නැත්නම් ගැලපෙනවා නම් මේක ඇතුලේ තියෙන job වලට apply කරන්න. ඒ වගේම මම ඊට පස්සේ කිව්වා working.com. ඒ වගේම මම ඊළඟට කිව්වා pros.co. ඒ වගේම මම ඊළඟට කිව්වා workana.com. ඊට පස්සේ මම කතා කරා daily remote. ඒ වගේම මම ඊළඟට කතා කරා එහෙම නැත්නම් ravelo.com. ඒ වගේම මම කතා කරා container.co එක. ඒ වගේම මම කතා කරා golancer. ඒ වගේම hired.com එක ගැන කතා කරා. ඒ වගේම jobpreso.co එක ගැන කතා කරා. ඒ වගේම remotive ගැන කතා කරා. ඒ වගේම ස්පීඩ්ලාන්සර් ගැන කතා කරා. සමහර විට ඔය වෙබ්සයිට්ස් 12ත් එහෙම නැත්නම් 13ත් නිකම්ම වෙබ්සයිට්ස් 13ක් වෙන්න පුළුවන් සමහර කට්ටියන්ට. කොහොම නමුත් ඔයාගේ තියෙනවා නම් ස්කිල්. මම කියන්නේ graphic designing ස්කිල් එක තියෙනවා නම් WordPress එහෙම නැත්නම් Python එහෙම නැත්නම් අපි කියමුකෝ Blender එහෙම නැත්නම් video editing skills තියෙනවා නම් unlimited earn කරන්න පුළුවන්. earn කරනවද නැද්ද කියන දේ සම්පූර්ණයෙන් අදින් පස්සේ depend වෙවි. ඔයාලා මේ field එක ඇතුලේ මොන ස්කිල් එක ඔයාලා ළඟ තියෙනවද? ස්කිල් නැද්ද? ස්කිල් තියෙනවද කියන දේ මත සම්පූර්ණයෙන් depend වෙවි. ස්කිල් තිබුණොත් අදින් පස්සේ earn කරයි. නැත්නම් සමහර විට ඉතින් තව අවුරුදු ගාණක් ගියත් සමහර විට earn කරන්න නැතුව ඉන්න පුළුවන්. ඒක තමයි ඇත්ත. මම කියන්නේ ස්කිල් හදාගන්න. ස්කිල් හදාගන්නවත් එක්කන් ඒවා ඉම්ප්ලිමන්ට් කරන්න. එහෙම නැත්නම් ඒවා ඇප්ලයි කරන්න. ඒ ඇප්ලයි කරලා වැඩ කරන්න. අන්ලිමිටඩ් මේ ෆීල්ඩ් එක තුල earn කරන්න පුළුවන්. ඒක තමයි ඇත්ත. කැමති නම් අවස්ථාවක් තියෙනවා කැමති කෙනෙකුට. මේ ෆීල්ඩ් එකට ජෙනුයින් විදිහට එන්න. මෙන්න මේ මාස්ටර් කෝසස් වල ලින්ක් එක තියෙනවා. දන්නේ නැති දෙයක් නම් අනිවාර්යෙන් ඇවිල්ලා ඉගෙන ගන්න. දන්න දෙයක් නම් ඔයා කරන්න no issue. මම කියලා නැහැ කාටවත් බලෙන් එන්න කියලා නැහැ. ඔයාට අවස්ථාවක් තියෙනවා දන්නේ නැති ෆීල්ඩ් එකක් නම් ඇවිල්ලා ඉගෙන ගන්න. මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ මෙන්න මේ මාස්ටර් කෝසස් වල ලින්ක් එක තියෙනවා. කැමති නම් අද ඇවිත් ඔයාට පුළුවන් ජොයින් වෙන්න. ඒකත් ඉස්සෙල්ලා මතක් කරන ගමන් වීඩියෝ එක හරහා පොඩි හැර දෙයක් ගත්තද? ගත්තනම් පොඩ්ඩක් channel එක subscribe කරලා අපිත් එක්කන් set වෙලා ඉන්න. ගමනක් තියෙයි. මොකද හරි ගමනක්. ඔයාව සනසන්නේ හරි ගමනක් තියෙයි. හරි ගමන තමයි අපි learn කරන්න ඕනේ. ඒ දෙත් එක්කන් අදට ගිහිල්ලා එන්න සියලු දෙනාටම සුබ දවසක්.